ඇත්තටම කියනවා නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩීබග් ඩිජිටල් සෙන්ටර් ආයතනය අඩි 10 මුද්‍රණ යන්ත්‍රයක් මේ අවස්ථාවේ අපේ පාරිභෝගිකයන්ට ලබා දෙන්න සූදානම් වෙන අන්දම. ඉතින් බලන්න පුළුවන් දැන් අපි කොහොමද මේක පාරිභෝගිකයන්ට ලබා දෙන්න කලින් අන්ලෝඩ් කරන්න තමයි මේ සූදානම්. මගේ තාක්ෂණික සහායක පිරිස, මගේ තාක්ෂණික කළමනාකරු, ඒ වගේම අනිත් සියලුම දෙනා මාත් එක්ක මෙතන සම්බන්ධ වෙලා තියෙනවා. අපි බලමු කොහොමද මේ කටයුතු කරන්නේ කියලා. ඔව් අපි දැන් බලමු අපේ අලුත්ම AD3202 Thunderjet machine එක මේ පැකින් ගලවන විදිය තමයි මේ පේන්නේ. මැෂින් එක දාලා සුළුසුළු වැඩ කරනවා. අපි මැෂින් එකේ පැක් එක ගලවලා අලුත් මැෂින් එක තමයි අපි කස්ටමර් සයිට් එකට බාන්න හදන්නේ. අපි බලමු මේ ටික කොහොමද වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Thunderjet AD3202 printer එක කොහොමද අපි අන්ලෝඩ් කරන්නේ සූදානම් කියලා. දැන් සියල්ල සූදානම් වෙලා තියෙනවා මේ අවස්ථාවේදී printer එක අන්ලෝඩ් කරන්න. අපි තව සුළු මොහොතකින් බලමු කොහොමද අපි printer එක මේ ස්ථානයට අරගන්නේ කියලා.
කරොත් එහෙම USB එක not connected කියලා කියන්නේ software run වෙන්නේ නැහැ නේද කියලා කියනවා. දැන් අපි අපේ අලුත් Thunderjet AD3202 machine එක install කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ print head එක හයිගල්ලා ink දාලා calibration හදන්න ඕනේ. ඉස්සෙල්ලාම print එකක් දාන්න කලින් අපි ඒක කරන දේ ඊට පස්සේ දානවා. දැන් අපි print head එකක් install කරලා ඒකට ink දාලා ink load කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි material එකක් දාලා calibration ටික හදලෙමු. ඊට පස්සේ අපිට පුළුවන් print out එකක් ගන්න. අපි මුලින්ම nozzle test එකක් print කරලා බලනවා. head එකේ blocks මොනවාරි තියෙනවද මොකද කියලා head එකේ status බලා ගන්න. nozzle එකක් විතර block කරලා තියෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් අපිට calibration අපේ වැඩේ කරන්න. අපි මේකෙන් බලන්නේ head එකේ physical alignment එක කොහොමද කියලා. ඒ කියන්නේ head එක හැරිලා තියෙන්න පුළුවන් හරියට කෙලින් නැතුව ඉස්සෙල්ලාම ඒක හදලා ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි අනිත් දේ බලන්නේ. අපි දැන් feeding adjustment එක බලන ගමන් අපි මෙතන මුලින් head එකේ physical alignment එක බලුවා. හරි අපි දැන් calibration හදලා ඉවරයි. head එකේ physical alignment බලුවා. ඊට පස්සේ feeding හදුවා. ඊට පස්සේ bidirection හදුවා. දැන් අපි print එකක් දාලා බලමු.
ඔව්. ඇත්තටම ඊයේ රාත්‍රියේ අපි දකින්න නැති print එක මේ අවස්ථාවේ මේ ස්ථානෙට ගෙනාවා. ඊට පස්සේ අතුලට ගෙනලා මැෂින් එක අන්ලෝඩ් කරලා ඉවරලා මේ වෙනකොට අපි සම්පූර්ණ setup එක පුරුදු කරලා print එකකින් output එක ගෙනලා අරගෙන ඉතින් ඒක output එක ගෙනලා ගන්න පුළුවන් අපගේ ටීම් එකට අවස්ථාවේ ඒ software පස් කරලා දෙනවා. ඉතින් අපිට දැන් මේකේ තියෙන සියලු වැඩසටහන අපි ඉවර කරලා තියෙනවද? එහෙම නැත්නම් තව තියෙනවද මේකේ ඉදිරියට? නෑ ඇත්තටම දැන් අපි සීලුම දේවල් කරලා ඉවරයි. අපි කරන්න තියෙන්නේ මේ කැරේජ් එකේ කවර් දෙක හයි කරන විතරයි. ඊට පස්සේ අපිට කස්ටමර්ට හෑන්ඩ් ඕවර් කරන්න පුළුවන් මැෂින්. එතකොට ඇත්තටම ඩීබග් ඩිජිටල් සෙට් ආයතනය වල Thunderjet කියන්නේ අපේ most popular brand එක. ඉතින් ඒ Thunderjet අඩි 10 වගේ මුද්‍රණයක් තමයි මේ ඔබ දකින්නේ. ඉතින් අපි මේ කස්ටමර්ට මේ වෙනකොට මුද්‍රණයක් ගාවට කියලා පුදාන වෙලා තියෙනවා. ඔයාලා දකින්න පුළුවන් මේ පොටෝමොටික් කවුන්ට් එකක් ගන්න පුළුවන් ආකාරය. මේක පළවෙනි print එක තමයි මේ තියෙන කැලිබ්‍රේෂන් කරාන් පස්සේ. ඉතින් මම හිතනවා අවුට්පුට් එකක් තියෙනවා. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ අත්දැකීම ඔබට දෙන්න. ඔයගොල්ලෝගේ අවශ්‍යතාවයක් තියෙනවා නම් මුද්‍රණ ක්ෂේත්‍රයට එළඹෙන්න. මේ වගේ මුද්‍රණයක් දැකලා නිකම් කියන්න ඩීබග් ඩිජිටල් සෙට් ආයතනයක් තමයි ඔබට අත්දැකලා දෙන්න.